දේශනාව එවක පටන් අද දක්වා නොකඩ කොට පැවැත්වෙන මේ උතුම් පින්කමට අද දවසේ වැඩම කොට වදාළේ සිරි වජිරඥාන ධර්මායතන වාසී ධර්මායතනස්ථ අධ්‍යාපන අංශයේ ආචාර්ය ශාස්ත්‍රපති පණ්ඩිත පූජ්‍යපාද ගම්පෙළ වජිර ස්වාමීන් වහන්සේ. අපි මගේ ගෞරවනීය ස්වාමීන් වහන්සේට පින් අනුමෝදන් කරමු. මේ උතුම් පින්බර දවසේ අපි මේ ධර්මායතනයට පැමිණිලා සුවිශාල පුණ්‍ය ස්කන්ධයක් රැස් කරගත්තා. පංච සීලය සමාදන් වෙලා අපගේ සීලය බලවත් කරගත්තා. මල් පහන් සුවඳ දුම් ගිලන්පස සහිත අසිරිමත් සම්බුද්ධ පූජාවක් පවත්වමින් අපගේ ශ්‍රද්ධාව බලවත් කරගත්තා. ඒ වගේම මෙලොව පරලොව දෙලොවටම යහපත සලසන වටිනා සද්ධර්ම දේශනාවක් ශ්‍රවණය කරමින් අපගේ ප්‍රඥාව වඩවා ගත්තා. මේ ආකාරයට අප රැස් කළා වූ මේ මහා පුණ්‍ය ස්කන්ධය අප ගෞරවනීය ස්වාමීන් වහන්සේට අනුමෝදන් කරමු. උන්වහන්සේ මේ ධර්මායතනය කේන්ද්‍ර කරගනිමින් සුවිශාල ශාසනික මෙහෙවරක් සමාජීය මෙහෙවරක් සිදු කරනවා. විශේෂයෙන්ම විනීත ව්‍යක්ත විශාරද බහුශ්‍රృత ධර්මධර ධම්මානුධම්ම පටිපන්න උතුම් සංඝ සෝබන ගුණයන්ගෙන් සුපෝෂිත භික්ෂු පරපුරක් බිහි කිරීමට මේ භික්ෂු පුහුණු මධ්‍යස්ථානයේ විශාල කාලයක් දීර්ඝ කාලයක් අපගේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ භික්ෂූන් වහන්සේලාව පුහුණු කිරීමේ කටයුත්තේ නියැලී සිටිනවා. ඒ වගේම ධර්ම දේශනා, පිරිත් දේශනා, බෝධි පූජා වැනි සියලු කටයුතු වලට ඉතාමත්ම දක්ෂ ස්වාමීන් වහන්සේ නමක් වශයෙන් ධර්මායතනයට මහත් ආලෝකයක් සපයන අපගේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ නමක්. අප මේ රැස් කළා වූ සියලු පින් උන්වහන්සේට අනුමෝදන් වෙත්වා. උන්වහන්සේට තව බොහෝ කාලයක් මේ ධර්මායතනය කේන්ද්‍ර කරගනිමින් සුවිශාල ශාසනික සමාජයේ මෙහෙවරක් සිද්ධ කිරීමට ශක්තිය, ධෛර්යය, වීරිය, බලය සම්‍යක් දෘෂ්ටික දෙවියන්ගේ ආශිර්වාදය ලැබේවා. අපගේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ පතන්නා වූ උතුම් බෝධියකින් ධර්ම අවබෝධය ලබා ගැනීමට මේ පින් හේතු වේවා කියලා අපි සාධුනාදයක් සා සා සාදු සාදු සාදු. සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්ඛෙත්තං අනුත්තරං දුල්ලභේන මයා ලද්ධං පස්සිතුං වන්දිතුං වරං සාරිපුත්තාදි තේරානං ආගතං පටිපාටියා සද්ධා සීලං දයාවාසං බුද්ධ පුත්තං නමාමි..